කාටවත් දෙන්න බැරි සර්විස් එකක් ඔයා දෙන්න පුළුවන් කෙනෙක් වෙන්න ඕනේ. ඒකට තමයි ඔයාගේ වැලියු එක හැදෙන්නේ කියලා. ක්ලයන්ට් ලැබිලා ඕඩර්ස් දුන්නාට පස්සේ ඔයා මේ ඕඩර් එක බෙස්ට්ම ක්වොලිටි එකට කරන්න ඕනේ. හෙලෝ ෆ්‍රෙන්ඩ්ස් කොහමද? ඉතින් කලින් වීඩියෝ එකේදී මම පබ්ලිෂ් කරා ලංකාවේ තිබ්බ ඉන්ටර්නැෂනල් ෆ්‍රීලාන්සින් ඩේ එක, කියන්නේ 5 එකකින් ඕගනයිස් කරපු ඉවෙන්ට් එක. ඉතින් ඒක බලලා ගොඩක් අය මම හිතුවේවත් නෑ ඇත්තටම ගොඩක් අය මේ මගේ පර්සනල් Facebook එක හොයාගෙන ඒකට මැසේජ් එකවලා තිබ්බා. අයියේ කොහොමද ෆ්‍රීලාන්ස් කෙනෙක් වෙන්නේ? මමත් ගොඩක් ඉන්ට්‍රෙස්ටිං මට මේකට යන පාත් එක කියා දෙන්න. එයාලට මට මේ වගේ ස්කිල්ස් තියෙනවා. ඉතින් මට මේකට එන්ටර් වෙන්න ඕනි. ඉතින් ඒ ගැන ස්ටෙප් 5කින් මම ඔයාලට මේ වීඩියෝ එකේදී පැහැදිලි කරනවා කොහොමද ෆ්‍රීලාන්සර් කෙනෙක් වෙන්නේ කියලා. ඉතින් මුලදී කියන්න ඕනේ මොකද්ද මේ ෆ්‍රීලාන්සින් කියන්නේ? ෆ්‍රීලාන්සින් කියන්නේ ඇත්තටම ගෙදර ඉඳන් work from home ඔයාගේම වෙනම තැනක් ඔයා හදාගෙන හෝ ඒවා තමන්ගේ නිදහසත් එක්ක තමන්ගේ ෆ්‍රීඩම් එකත් එක්ක තමන්ගේ ක්ලයන්ට් බේස් එකක් හදාගෙන එයාලට සර්විස් එක ඔෆර් කරනවා තමන්ගේ තියෙන ස්කිල්ස් හරහා. එහෙම නැත්නම් ඔයාලා ටීම් එකක් හදාගෙන එයාලගේ ස්කිල්ස් උත් අරගෙන ඔයාලට පුළුවන් සර්විසස් ඔෆර් කරන්න. ඒකට තමන් තමා බොස්. ඒක ඉන්ඩිපෙන්ඩන්ට් වර්ක් එකක්. ඉතින් ඒකත් එක්ක හරි නිදහස්. හැබැයි නිදහස් කියන්නේ මෙහෙමයි. ගොඩක් ලොකු වර්ක් ලෝඩ් එකක් ආවොත් නිදහසට බාධා සිද්ධ වෙනවා. හැබැයි තමන් වර්ක් කරන තරමට තමන්ට earn කරන්න පුළුවන්. ඒක තමයි මේ ෆ්‍රීලාන්ස් කියන එකේ වැදගත්ම දේ. තමන්ට ඉක්මනට ලොකු ටාගට්ස් අචීව් කරන්න ඕනි නම් ෆ්‍රීලාන්ස් කියන්නේ ලංකාවේ මම දකින්නේ සුපිරි දෙයක්. ඉතින් මෙහෙමයි ෆ්‍රීලාන්ස් කියන එක ගැලපෙන අයත් ඉන්නවා, ගැලපෙන්නේ නැති අයත් ඉන්නවා. මොකද සමහරක් අයට එක දිගට කම්පියුටර් එක ඉස්සරහා ඉඳලා වැඩ කරන්න අමාරුයි. ඒකට ඒ වගේ අයට මේක මැච් වෙන්නේ නැහැ. ඒ වගේම මේ අපි හිතුවට මොනිටර් එකක් ඉස්සරහා වැඩ කරනවා කියන එක ඒක හරි අමාරුයි. මොකද කාවත් එළිය මීට් වෙන්නේ නැහැ නේ යාළුවෝ. කාවත් උඩ කාමරේට වෙලා මේ මොනිටර් එක ඉස්සරහා ඉඳන් වැඩ කරනවා. ඒක අමාරු කාර්යයක්. හැබැයි ඒකට ඉන්ට්‍රෙස්ටිං අයත් ඉන්නවා. ඉතින් යාළ වෙනුවෙන් තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මුලින්ම පළවෙනි ස්ටෙප් එක මොකද්ද? ඔයා අඳුරගන්න ඕනේ ඔයාගේ ස්කිල්ස් මොනවද තියෙන්නේ කියලා. හරිද? ඔයාගේ ස්කිල්ස් මොනවද තියෙන්නේ? ඔයාට graphic design පුළුවන් වෙන්න පුළුවන්, ඔයාට video editing පුළුවන් වෙන්න පුළුවන්, ඔයාට website develop කරන්න පුළුවන් වෙනවා, mobile app එකක් හදන්න පුළුවන් වෙන්න පුළුවන්, data entry පුළුවන් වෙන්න පුළුවන්. තව ගොඩක් දේවල් තියෙනවා. ඔයාට අලුතෙන් එන AI tools හරහා මොන හරි අලුත් දෙයක් කරන්න පුළුවන් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ඇත්තටම කිව්ව type කරලා මොන හරි දෙයක් මොන හරිම දෙයක් කම්පියුටර් එකෙන් ඔයාට සර්විස් එකක් විතර ඔෆර් කරන්න පුළුවන් දෙයක් ඔයාට කරන්න පුළුවන් වෙන්න පුළුවන්. ඒ තමයි ඔයාගේ ස්කිල්ස්. ඒක ඔයා අඳුර ගන්න ඕනේ ඔයාගේ ස්කිල් එක මොකද්ද? ඊට පස්සේ මේ අපිට තෝරගන්න සිද්ධ වෙනවා platform තියෙනවා. Fiverr තියෙනවා, Upwork තියෙනවා, People Power තියෙනවා, තව ගොඩාක් site තියෙනවා. මේ site එකක graphic design සර්විස් එකක් ඔෆර් කරනවා නම් graphic design සර්විස් ඔෆර් කරන sellersලා ලක්ෂ ගණන් ඉන්නවා. ඒකට ඔයාගේ මොකක්ද unique? ඔයාගේ unique ඔයාගේ specific ඔයාගේ skill එක මොකක්ද? අනිත් sellers ලගෙන් වෙනස් වෙන්න ඔයාගේ මොනවද තියෙන qualities? ඒක ඔයා අඳුරගෙන තියෙන්න ඕනේ. දැන් අපි ගත්තොත් එහෙම ඔයා නිකම්ම කිව්වොත් එහෙම ඔයා logo එකක් හදලා දෙන්නේ කියලා ඒක අනිත් sellers ළඟින් ඔයා වෙන් කරලා අඳුර ගන්න හේතුවක් නෙමෙයි. හැබැයි ඔයාට logo එක හදලා දෙන්න පුළුවන් නම් අනිත් sellersලා දෙන්නේ within 3 days 4 days නම් ඔයාට පුළුවන් within 24 hours ඔයාගේ delivery කරන්න හොඳ quality delivery එකක්. ඔයා පොඩ්ඩක් specific. ඔයාගේ වෙනම පොඩ්ඩක් ඔයාගේ speed එක පැත්තෙන් ඔයා හොඳයි කියලා හිතන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා fast delivery. ඒ වගේම logo එකේ වුණත් ඒ logo එකේ තියෙන qualities ඒ කියන්නේ ඔයාගේ sample එකේ තියෙන අනිත් sellersලට වඩා ඔයාගේ sample එක best නම් superior නම් ඔයා එතනදී එයාලට වඩා highlight. ඒක නිසා ඔයාගේ skill එකක් ඔයා මුලින්ම හදා ගන්න ඕනේ. skill එකක් නැත්තම් skill එකක් තියෙන day by day ඔයා try කරන්න ඕනේ ඔයාගේ skill එක max level එකට ගේන්න. එදා Fiverr freelancing day එකේදී මට මතක නෑ කවුද කිව්වේ කියලා මේ දේ. එක්කෙනෙක් කිව්වා
කාටවත් දෙන්න බැරි සර්විස් එකක් ඔයා දෙන්න පුළුවන් කෙනෙක් වෙන්න ඕනේ. ඒකට තමයි ඔයාගේ වැලියු එක හැදෙන්නේ කියලා. ඒ කියන්නේ ඔය ඒ දේ හොයනවා නම් ඔයා ගාවටම එන්න ඕනේ. ඒ තරම් ඔයා සුපිරි. ඔයා ලෝගෝ එකක් හදන්න පුළුවන්, වීඩියෝ එඩිට් එකක් පුළුවන්, මොකක් හරි දෙයක් වේවා. හැබැයි ඒකයි මැක්ස් ලෙවල් එක. හැබැයි මැක්ස් ලෙවල් එකට එකපාර යන්න බෑ. දැන් මම ෆ්‍රීලාන්සින් කරන කැටගරි එකක් තියෙනවා. ඒකේ මම එක තාම මැද ලෙවල් එකකින් ඉන්නේ. තාම ඉගෙන ගන්නවා. ඉතින් day by day ඔයාලට මේ සර්විස් ඔෆර් කරන ගමන්ම දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඒකට courses follow කරන්න පුළුවන්. ඒක නිසා number 1 skill එකක් build කරගන්න. number 2 මොකක්ද? number 2 තමයි communication skill එක. ඔයා අනිවාර්යෙන්ම ඔයාගේ communication skills improve කරගන්න ඕනේ. ඒ කියන්නේ මෙහෙමයි. ඔයා හිතන්න Fiverr එකේ හරි Upwork එකේ හරි ඔයාගේ සර්විස් එකක් ඔෆර් කරන්න පටන් ගන්නවා. Upwork එකේ නම් ඔයා ප්‍රොපෝසල් එකක් දානවා. Fiverr එකේ නම් gig එකක් දාලා ඔයා ඔයාගේ sample show කරනවා. මෙතනදී හිතන්න ක්ලයන්ට්ලා ඔයාට එනවා messages එවනවා. hey කියලා දාලා ඔයාට කියනවා මේ මෙහෙම වැඩක් තියෙනවා. ඔයාලට කරලා දෙන්න පුළුවන්ද කියලා. එතකොට ඔයාට හොඳට කමියුනිකේට් කරන්න පුළුවන් නම් ඒ ක්ලයන්ට් එක්ක ඔයාට easily ඒ order එක ගන්න පුළුවන්. හැබැයි කමියුනිකේට් කරන විදිහ ඔයා දන්නේ නැත්තම් කොහොමද හරියට ඒ කියන්නේ කෙනෙක්ගේ හිත රිදෙන්නේ නැති වෙන්න එතන දේවල් තියෙනවා. ඒ කමියුනිකේට් කරනකොට වචන තියෙනවා. ඒ වචන හරියට යූස් කරන්න ඕනේ. ඔයාට මේකට පුළුවන් chat GPT එහෙම නැත්නම් Google Gemini වගේ platform යූස් කරලා support එකක් ගන්න. ඉතින් AI එකෙන් ගන්න support එක ගොඩක් වැදගත්. මොකද මේ දවස්වල අපිට පුළුවන් easily අපේ client ලා එක්ක chat කරන්න AI අපි chat GPT මම mail use කරනවා වගේ දේවල් use කරලා. ඒක නිසා communication is the most important thing when you are doing freelance. Okay, so ඒක නිසා ඒක හොඳට මතක තියාගන්න. ඊළඟට මෙතන communicate කරන එක වගේ value එක share කරන පැත්තෙන් තව දෙයක් ගත්තොත් එහෙම අනිත් දේ තමයි හදිස්සියට orders ඇත්තෙම නැහැ කියලා හිතන්නේ. ඒකට මෙතනදී මේ communicate කරන එක ගැන කතා කරලා වැඩක් නැහැ නේ. දැන් ඔය skill එකක් හදාගත්ත ඊළඟට ඔයාගේ first order එකනේ ගන්න ඕනේ. එතනදී ඔයාට පුළුවන් LinkedIn වගේ හොඳ අර skill show කරන platform එකක් use කරන්න. ඔයාගේ samples පෙන්නන්න. ඔයාගේ portfolio එකක් site එකක් තියෙන ඒ site එක දාලා ඔයාට පුළුවන් post create කරන්න LinkedIn වගේ site එකක. දැන් Facebook වගේ ගත්තොත් එහෙම ඒක හැම එක්කෙනම ඉන්න තැනක්නේ. ඒක නිසා ඒක එච්චර හොඳයි කියලා මම දකින්නේ. LinkedIn තව තියෙනවා එක එක site. ඒවයි ඔයාට පුළුවන් platform වල ඔයාගේ skill show කරන්න. ඊට පස්සේ ඔයාට traffic එකක් generate වෙන්න පුළුවන් ඔයාගේ service offer කරන Fiverr හරි Upwork හරි platform වල. ඊට පස්සේ ඔයාට order එකක් generate වෙනවා. generate වෙන්න නම් ඔයා හොඳ communicate කරලා එතනින් ගන්න ඕනේ. ඒක තමයි number 2. දැන් number 3 මොකක්ද? number 3 තමයි ඔයාට දැන් client ලැබිලා orders දෙනවා. client ලැබිලා orders දුන්නාට පස්සේ ඔයා මේ order එක bestම quality එකට කරන්න ඕනේ. bestම quality එකට කරලා ඔයාට bestම quality එකට කරොත් ඔයාට feedbacks හම්බ වෙනවා. review කියලා කියන්නේ. හැබැයි ඔයා bestම quality එක කරේ නැතුනොත් ඔයාට review හම්බ වෙන්නේ නැති වෙන්නත් පුළුවන්. ඒ වගේම bad review වෙන්නත් පුළුවන්. හරිද? ඒක හොඳට මතක තියාගන්න. හැබැයි අපිට සමහර platform තියෙනවා review ඉල්ලන්න බෑ. Fiverr එකේ Upwork එකේ අපිට බෑ client කෙනෙක් කියන්නේ order එක complete කරලා පස්සේ අපිට 5 star review එකක් දෙන්න. එහෙම කියන්න බෑ. එහෙම කරොත් ඒක යාළගේ terms and condition වල violate කිරීමක් විදිහට තමයි ඊට පස්සේ අපේ account එකට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒක නිසා bestම quality එකෙන් service එකක් offer කරන්න. ඊට පස්සේ ඔයාට අනිවාර්යයෙන්ම හොඳ rate එකක් හොඳ feedback එකක් එනවා. මේ වගේ feedbacks ගොඩක් එකතු කරගන්න. ඔයා හිතන්න ඔයා මේ platform වල නෙමෙයි වැඩ කරන්නේ. ඔයාගේ own portfolio site එකක් හදාගෙන ඔයාගේ personal brand එක build කරලා දැන් just example මගේ උෂාම් බ්‍රෝ YouTube channel එකක් තියෙනවා. මගේ white creation site එක තියෙනවා. මගේ portfolio site එක. ඒ site එක through මට මගේ client ලා එනවා. ලංකාවේ කට්ටිය, ලංකාවේ ඉන්න පිටරට කට්ටිය. උඩ යාළගේ එන feedbacks මට එකතු කරගන්න පුළුවන්. මගේ මේ personal site එක through. ඒ වගේ මොන විදිහකට හරි තමන්ගේ feedback collection එක හදාගන්න. ඒක WhatsApp වලින් එන message එකක් වෙන්න උනත් පුළුවන්. ඔයා හොඳට මගේ වැඩේ කරලා දුන්න එහෙම කියලා.
ඉතින් ඒ ටික ගොඩක් වැදගත්. ඊළඟ දේ තමයි කාලෙත් එක්ක මේක number 4 step number 4 කාලෙත් එක්ක ඔයාගේ client base එක grow කරගන්න ඕනේ. මම දන්නේ මගේ voice එක ඔයාලට පැහැදිලිවම ඇහෙනවද කියලා ටිකක් අයියෙන් වහිනවා. කමන්නේ හොඳට අහගෙන ඉන්න. කාලෙත් එක්ක ඔයා බලන්න ඕනේ ඔයාගේ client base එක grow කරගන්න. දැන් ඔයා order එකක් කරාට පස්සේ ඒ client ආපහු ඔයා ගාවටම එනවා කියන්නේ repeat buyer කෙනෙක්. repeat buyersලා වැඩි වෙන තරමට කාලෙත් එක්ක ඔයාට බය නැතුව ලොකු orders ප්‍රමාණයක් කරන්න පුළුවන්, ලොකු income එකක් හොයන්න පුළුවන්. ඒක නිසා repeat buyersලා වැඩි කරගන්න ඕන නිසා අලුත් clientලා තමන් ගාවට ගෙන්න ගන්න ඕනේ. ඒක නිසා පුළුවන් තරම් try කරන්න client base එක grow කරගන්න. ඊළඟට අන්තිම step එක ඔයාගේ freelance community එකට ඒ කියන්නේ ඔයාගේ ඉන්න platform එකට related විදිහට තියෙන freelance community වලට join වෙන්න. ලංකාවේ තියෙනවා විවිධාකාරයේ groups තියෙනවා. Mainly Fiverr community group එක. තව එක freelance platform වලට related විදිහට තියෙනවා community groups. ඒවට join වෙන්න. ඒවැ ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා අහන්න පුළුවන්. ඇහුවාම ඒ කියන්නේ ඒ අදාළ දෙයට related විදිහ දෙයක් විතර නැත්නම් වෙන දේවල් share කරන්න එපා. ඒකට ඔයාලට ඒවට උත්තර හම්බ වෙනවා. ඒ answers එක ඔයාලට පුළුවන් ඔයාගේ journey එක යන්න. ඉතින් අනිවාර්යයෙන්ම මේ දේ කරන්නේ community එකත් එක්ක ඉන්න. ඒකට ඔයාලට ගොඩක් ප්‍රශ්න අඩුවෙන් මේ වගේ journey එක යන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ step පහ ඔයාලට පැහැදිලිව තේරෙන්නේ නැති කියලා. වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම like කරන්න, share කරන්න, වගේ social media වලට share කරන්න. මේ මගේ knowledge එක ඔයාගේ යාළුවන්ට භවිෂ්‍යත මොකටත් එක්ක එකතු වෙනාට